ශ්‍රී ලංකාවේ ප්‍රථම සහ එකම අධිවේගී බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය සතු ශ්‍රී ලංකා ටෙලිකොම් සමාගම සිවුවනවරටත් සංවිධානය කරන SLT Speed Up පාපදිස් සවාරිය ප්‍රථම වරට පළාත් 9ම ආවරණය කරමින් අද ගාලු මෝදරින් ආරම්භ වූයේ ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපති පී.ජී. කුමාරසිංහ සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකා ටෙලිකොම් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරී කිත්ති පෙරේරා මහතා ප්‍රධාන මෙහෙයුම් නිලධාරී ප්‍රියන්ත ෆර්නැන්ඩිස් මහතා සහ ප්‍රධාන අලවින් නිලධාරී ප්‍රභා දානායක මහතා ඇතුළු ශ්‍රී ලංකා ටෙලිකොම් සමාගමේ නිලධාරී මහත්ම මහත්මීන් සහ විවිධ ක්ෂේත්‍රවල ආරාධිතයන් මේ සඳහා සහභාගී වූවා. පානදුර බණ්ඩාරගම රත්නපුර පසු කරමින් ඇඹිලිපිටිය ටෙලිකොම් කාර්යාලය අසලින් අවසන් වූ අද දවසේ ප්‍රථම ස්ථානය නාවික හමුදාවේ සඳුන් කුමාර විසින් දිනාගත් අතර දෙවන සහ තෙවන ස්ථාන පිළිවෙලින් වරාය අධිකාරියේ සජිත් හසන්ත සහ චමෝද සිල්වා හට හිමි වුණා. SLT Speed Up පාපදිස් සවාරියේ දෙවන දිනය ඇඹිලිපිටියේ සිට හම්බන්තොට තනමල්විල වැල්ලවාය පසු කර බණ්ඩාරවලින් අවසන් වීමට නියමිතයි.